ruutv YouTube channel එකත් එක්ක මේ වෙලාවේ එකතරා ඉන්නකොට හැම කෙනෙක්ම ගොඩක් ආදරෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. අද මේ වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්න යන්නේ විශේෂ face pack එකක්. විශේෂත්වය තමයි ඔයාලට ගොඩක් වෙලාවට මේ face pack එක පාවිච්චි කරලා ඔයාගේ අවුවට නිරාවරණය නිසා අප පැහැගැන්වුණු ලප කෑල්ල ඇති වුණු සම නිරෝගී කරලා හොඳ පැහැපත් දීප්තිමත් සමක් ඔයාලට ලබා ගන්න පුළුවන්. විශේෂයෙන්ම sun tan ඉවත් කරගෙන ඔයාලට නිකැලෙන සමක් ලබා ගන්න මේ face pack එක උපකාර වෙනවා. ඒ වගේම තමයි ඕනම සමක් තියෙන කෙනෙක්ට මේ face pack එක පාවිච්චි කරන්න පුළුවන්. ඔයාට ඉක්මනින්ම ශනික ප්‍රතිඵලයක් මේ face pack එකෙන් ලබා ගන්න පුළුවන්. එහෙනම් බලමු අපි මේ face pack එක කොහොමද හදාගන්නේ කියලා. දැන් අපි අපේ pack එක හදාගන්න යන්නේ මුලින්ම මම මේකට කඩල පිටි තේ හැඳි දෙකක් එකතු කර ගන්නවා. ඊට පස්සේ යෝගට් තේ හැඳි දෙකක් මම එකතු කරනවා. ඊළඟට මම මේකට කහ එකතු කරනවා. ඉතාමත් පොඩි ප්‍රමාණයක් එකතු කරගන්නේ. ඔයාලට කස්තුරි කහ වුණත් මේකට යොදා ගන්න පුළුවන්. ඊළඟට මේ පැණි තේ හැන්දක් මම එකතු කරගන්නවා. අවසාන වශයෙන් ලෙමන් එකතු කරගන්නවා. ලෙමනුත් තේ හැන්දක් වගේ එකතු කරගන්න. ඒ විදිහට ඔක්කොම එකතු කරගත්තට පස්සේ මේ ටික හොඳට මිශ්‍ර කරගන්න. පේස්ට් එකක් වෙනකන් හොඳට මික්ස් කරලා හදා ගන්න ඕනේ. ඒ වගේම තමයි තව දෙයක් කියන්න ඕනේ. ඔයාට තියෙන සංවේදී සමක් නම් ලෙමන් එකතු කරගන්න එපා. ඒ වෙනුවට රෝස වතුර යොදා ගන්න ඔයාට පුළුවන්. පිරිසිදු කරගත්ත මූණ මත හොඳින් මේ face pack එක ඔයාට ආලේප කරගන්න පුළුවන්. අපි මේකෙදි යොදාගත්ත මේ යෝගට් කියලා කියන්නේ අපේ සමට විශේෂ වාසි රසක් ලැබලා දෙන දෙයක්. යෝගට් වල අඩංගු ලැක්ටික් ඇසිඩ් ඔයාගේ සම වියලීමෙන් ආරක්ෂා කරනවා වගේම ඔයාගේ සම රැලි වැටීමෙන් වළක්වනවා. ඒ වගේම තමයි අපි මේ භාවිතා කරන කහ, මේ පැණි, ලෙමන් සහ කඩල පිටි කියලා කියන්නේ ඊටමත් ගැඹුරින් ඔයාගේ සමට හොඳ පෝෂණයක් ලැබලා දීලා ඔයාගේ සම ඉක්මනින්ම පැහැපත් කරලා නිරෝගී සුදුසු සමක් ලබා දෙන ද්‍රව්‍ය ටික. ඒ වගේම තමයි විශේෂයෙන්ම කුරුලේ ආසාදන තියෙන අයට විශේෂයෙන්ම ඉතාමත් හොඳ ප්‍රතිඵල ලබා ගන්න පුළුවන්. මේ විදිහට හොඳින් ඔයාගේ මූණ මත ආලේප කරන්න. විශේෂයෙන්ම ඔයාගේ අවුවට පැහැගැන්වුණු පිලිස්සුණු තැන්වල හොඳින් ආලේප කරගන්න. ඒ විදිහට ආලේප කරලා විනාඩි 15ත් 20ත් අතර කාලයක් ඔයාට පුළුවන් මුහුණ මත වියලෙන්න දෙන්න. ඊට පස්සේ සාමාන්‍ය වතුරෙන් මේ face pack එක ඉවත් කරගන්න ඔයාට පුළුවන්. ඒ විදිහට තමයි අපි අපේ පැක් එක පාවිච්චි කරේ. ඉතින් දැන් ඔයාලට දකින්න පුළුවන් මගේ මූණට හොඳ වෙනසක් තියෙනවා. හොඳ ග්ලෝ එකක්, හොඳ ෂයින් එකක්, හොඳ පැහැපත් භාවයක් ලැබිලා තියෙනවා. ඉතින් ඔයාටත් පුළුවන් මේක සතියකට දවස් 2ක් 3ක් වගේ කාලයක් පාවිච්චි කරන්න. ඒ වගේම තමයි ඔයාට පුළුවන් මේ පැක් එක වැඩිපුර හදලා ෆ්‍රිජ් එකේ තියලා සතියක් වගේ කාලයක් කිසිම ප්‍රශ්නයක් නැතුව පාවිච්චි කරන්න. විශේෂයෙන්ම ඔය එළියට යන වෙලාවල් තියෙනවානේ. ඒ කියන්නේ ගොඩාක් වෙලා හිරු එළියටම නිරාවරණය වෙච්ච දවසක් නම් ඔයාට පුළුවන් මේ පැක් එක පාවිච්චි කරන්න. ඒ වගේම තමයි විශේෂයෙන්ම නාන්න පැය භාගයකට කලින් පැක් එක පාවිච්චි කරන්න පුළුවන් නම් හැමදාම ඉතාමත් ඉක්මනින් හොඳ පැහැපත් නිරෝගී දිදුලන සමක් ලබා ගන්න පුළුවන්. එහෙනම් ඉතින් ඔයත් මේ පැක් එක පාවිච්චි කරලා බලන්න. ඔයාටත් හොඳ ප්‍රතිඵල ලබා ගන්න පුළුවන් වෙයි. අනිවාර්යෙන්ම ඔයා මේ වීඩියෝ එකට කැමති නම් ඔයාගේ යාළුවොත් එක්ක ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් තවත් දවසක මේ වගේ වීඩියෝ එකක් අරගෙන මම එන්නම්. එතකන් ඔයාලා හැම කෙනෙක්ටම සුබ දවසක්.